දන්නවද? පොනිවට වඩා ඕනෙම දෙයක් ගැන ඕනම කෙනෙක් ගැන හිතන්න යන්න එපා. මුළු ලෝකයක් අඬන්න හේතු හදලා දුන්නට අඬන්න වෙන්නේ තනියම බව හිතට එනකොට අඬන්න ඕනි හේතුව අමතක වෙනවා. කාලය අරන් ඉවසන්න. කාලය විසින් මිනිසුන්ගේ හැටි හොඳට තේරුම් කරලා දේවි. හැබැයි තමන්ගේ හිත රිදෙන එක ගැන තැවෙන මිනිසුන් අතරේ අනිත් අයගේ හිත රිදෙන එක ගැන වද වෙන මිනිසුන් හරිම සුන්දරයි. හරිම ලස්සනයි. හැබැයි එවැනි උතුම් මිනිසුන් මේ ලෝකයේ හරිම අල්පයි. ජීවිතයකට හමු වෙන්න ඕනි බොරු ආටෝප නැති ජීවිතය දිහා හරිම ආදරයෙන් බලන හරි සුන්දර හරි ආදර මිනිස්සු. ඒ වගේම මනසට සහනයක් ලබලා දෙන, මනසට සැනසීම ලබා දෙන යහපත් ගුණගරුක මිනිස්සු..